ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් විශේෂ පණිවිඩයක් කියන්නයි මේ ආවේ. අපි මැල්ලොන් ප්‍රසංගයකට යන ගමන් මගේ අතිජාත මිත්‍රයෙක් හම්බෙන්න ආවේ වසර ගානක අවුරුදු 25ක් විතර වෙනවා නේ මට. ඔව්, අවුරුදු 25ක් විතර. රත්නපුරේ කවුරුත් දන්නවා. ඇත්ත ඔය නාලක මල්ලි කිව්වහම හැමෝම. ඉතින් ඈත අතීතයේ ඉඳලා මගේ හොඳ මිත්‍රයෙක්, හොඳ දක්ෂයෙක්. ඒ කියන්නේ ශබ්ද පරිපාලනය පැත්තෙන් එහෙම නැත්නම් මේ අපි මේව දකිනකොටම ඔයගොල්ලෝ හිතනවා ඇති මේ මොකද්ද කොතනද ඉන්නේ කියලා. දන්න තරම හැම වෙලාවෙම අපි දන්නේ නාලක මල්ලි දන්නේ බබල් එකක් එක තමයි හැම වෙලාවෙම ඉස්සර දකින්නේ. මොකද මට හොඳටම මතකයි මගේ 3 piece setup එක ඩිසයින් කරලා දුන්නේ මෙයා ඉස්සෙල්ලා. මට ඒක හොඳට මතකයි. ඔය පළවෙනි සෙටප් එක. පළවෙනි සෙටප් එක. ඔව්, රත පහක් ගත්තේ නෑ. හරි. ඒ ගුණේ තියෙන හැමදාම. ඉතින් ඊට පස්සේ නාලක මල්ලි අපි දුටුවා හැම තැනම හැම ප්‍රසංගවලම දැක්කා. විශේෂයෙන්ම උඩවල දයානන්දගේ සවුන්ඩ් එකේ සවුන්ඩ් ඉංජිනේර් විදිහට කටයුතු කරා. බොහොම දක්ෂයෙක්, ලංකාවේ අපේ ඉන්න සම්පතක්. ඉතින් නාලක මල්ලි දැන් ලොකු වැඩපිළිවෙලක් කරගෙන යනවා. මෙතන දැන් මේ වෙලාවේ අපිට බලන්න තියෙන්නේ මේ එයාගේ වර්ක්ෂොප් එකේ මේ වැඩ ටික තමයි එයා කරන ටික. ලංකාවට ඔබින, ලංකාවට ගැලපෙන ලයින් ඇරේ සිස්ටම්ස් එතකොට තව මොනවද මල්ලි? හෝම් බින් ඔව්, නාලක මල්ලිගෙන්ම අපි අහගමු විස්තර මේ එයාගේ ඔව්. දැන් අපි කරන් යන්නේ හෝම් ලයින් ඇරේ ටොප් හදනවා ලයින් ඇරේ බින්, සර්වින් බින්, W bin, double top, single top ඔය වගේ මේ ෆ්ලෝ මොනිටර්ස් වර්ග. ඒ වගේ ඉතින් ඔය බෑන්ඩ් සීන් එකට අවශ්‍ය කරන හැමදේම අපි හදනවා. හදලා ඉතින් ලංකාවේ හැම තැනටම යවනවා. කොහොම ගන්නවා ඒ? ඒ කියන්නේ හෝම් තියටර් සිස්ටම්ස් ඒවත් හදනවා. ඒවත් කරනවා අයියා. ඒ කියන්නේ මේ ස්ටුඩියෝ වල, ඔව්, ස්ටුඩියෝ වල ගෙදරට ඕන කරන ඒවත් කරනවා. ආ, ස්ටුඩියෝ වලටත් ස්පීකර් නිර්මාණය කරනවා. ඒවත් හදනවා. පවර් පැසිව් දෙකම. දෙකම. ආ, හරි. ඔන්න මගේ යාළුවෝ හැමෝටම සුබ ආරංචියක්. පිට රටට සල්ලි යවන්න නැතුව අපේ කෙනෙක්ගේ වැඩක්. ඉතින් මගේ යාළුවෝ හැමෝටම ආරාධනා කරනවා. සුන්දර චරිතයක්, බොහොම හිත හොඳ මනුස්සෙක්, දක්ෂයෙක්, මොනවා වුණත් නොසෙල් වෙන චරිතයක්. ඉතින් නාලක මල්ලි ළඟට ඇවිල්ලා මේ නාලක මල්ලි ඉන්නේ මේ ඇතිලි වැවනේ. ඒ අපි ඉන්නේ වත්ත කියලා කියන්නේ. හඳපානාගල වත්ත. හඳපානාගල වත්තේ. ඔව්. ඔව්. දුරකථන අංකය මං කියන්නම් නාලක මල්ලිගේ. බිංදුවයි බිංදුවයි හතයි දෙකයි. බිංදුවයි හතයි දෙකයි. හයසිය අසූතුනයි. හයසිය අසූතුනයි. හතලිස් තුනයි විසිහය. හතලිස් තුනයි විසිහය. WhatsApp එකත් ඔය වගේ. WhatsApp number එකක් තියෙන. ඕනනම්, ඔයාලට අවශ්‍ය නම් මේ මල්ලි කරපු ඩිසයින් ඕන දෙයක් WhatsApp එකට දැම්ම ගන්න පුළුවන් අපිට. පුළුවන්. ඔව්. ඔයාලගේ අවශ්‍ය ඩිසයින් එකත් මල්ලිට දාලා ඒක ඒ විදිහට කරගන්න පුළුවන්. ඉතින් අපේ යාළුවෝ හැමෝටම ආරාධනා කරනවා අපේ කෙනෙක් අපේ දෙයක් නාලක මල්ලි ළඟට ඇවිල්ලා ඔයාලට අවශ්‍ය කරන සවුන්ඩ් සිස්ටම් එක නිර්මාණය කරගන්න කියලා බොහොම ආදරෙන් ආරාධනා කරනවා මල්ලි. ඔයාට ජය වේවා. බොහොම ස්තුතියි අයියා. බලන්න ආවම බොහොම ස්තුතියි.